නමස්කාර හැමෝටම ලංකා වෙල්ත් මාර්ගෝපදේශය ඇසුරෙන් සකස් කරපු අපගේ අද පැහැදිලි කිරීමට ඔලව ආදරෙන් පිළිගන්නවා. තමන්ගෙම කියලා පළවෙනි පඩිය අතට ලැබෙනකොට දැනෙන සතුට උපරිමයි නේද? හැබැයි ඒ සතුට ASCII අපි ගන්න තීරණ අපේ අනාගතය සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න පුළුවන්. ඉතින් පළවෙනි වැටුප වෙනුවෙන් ගත යුතු හරියටම නිවැරදි පියවර මොනවද කියලා සවිස්තරාත්මකව කතා කරන එක තමයි අද අපේ අරමුණ. ඉතින් අද අපි මේ මාතෘකාව ප්‍රධාන කරුණු 4ක් ඔස්සේ ගොඩනගනවා. මුලින්ම කලින් ආයෝජනයේ පටන් ගැනීමේ වැදගත්කම, ඊළඟට පළමු වැටුපට හරියන ක්‍රියාකාරී සැලැස්මක්, අපි අතින් වෙන මූල්‍ය අත්වැරදීම් සහ අන්තිමට මූල්‍ය නිදහස කරා යන කාලරාමව තමයි ඒ. හරි, අපි මුලින්ම බලමු මේ දේවල් පුරවන්තරම් කලින් ආරම්භ කිරීමේ වැදගත්කම මොකක්ද කියලා. ඔයා අහලා ඇති ලෝක ප්‍රකට විද්‍යාඥයා ඇල්බර්ට් අයින්ස්ටයින් කියපු අපූර්ව කතාවක්. එයා කියනවා සංයුක්ත පොලිය එහෙමත් නැත්නම් කම්පවුන්ඩ් ඉන්ටරෙස්ට් කියන්නේ ලෝකේ 8 වෙනි පුදුමය කියලා. ඇත්තරම කිව්වොත් මූල්‍ය ලෝකයේ තියෙන ප්‍රබලතම රහස මේකයි. කලින්ම වැඩේ පටන් ගන්න එක ඒ තරමටම වැදගත්. හිතලා බලන්නකෝ මෙහෙම දෙයක්. වයස 25 දී මාසිකට රුපියල් 5000ක් ගානේ ආයෝජනය කරන්න පටන් ගන්න කෙනෙකුයි ඒකම වයස 35 දී පටන් ගන්න කෙනෙකුයි අතර කොයිතරම් දැවන්ත වෙනසක් තියෙනවද දන්නවද? එකම ප්‍රතිලාභයක් යටතේ වුණත් හරියටම අවුරුදු 10කට කලින් පටන් ගන්න එකෙන් වයස 60 වෙනකොට අර දෙවෙනි කෙනාට වඩා හිතාගන්නවත් බැරි තරම් ලොකු ධනයක් ගොඩනගන්න පළවෙනි කෙනාට පුරිවන් වෙනවා. මේක තමයි කාලයයි සංයුක්ත පොලියයි එකතු වුණාම ලැබෙන විස්මිත ප්‍රතිඵලය. දැන් අපි යමු අපේ දෙවනි මාතෘකාවට. පළමු රැකියාවට පිවිසෙන කෙනෙකුට අනුගමනය කරන්න පුළුවන් ප්‍රායෝගික පියවර 7ක සැලසුම මොකක්ද කියලා දැන් අපි බලමු. මූල්‍ය සැලසුම් කියන දේවල් එකපාරටම ටිකක් සංකීර්ණයි වගේ පේන්න පුළුවන්නේ. ඒකයි ලංකා වෙල්ත් මාර්ගෝපදේශය මේ පියවර 7 සති, මාස සහ අවුරුදු විදිහට පැහැදිලි කාලරාමුවකට ගෙනත් තියෙන්නේ. මේකෙන් අපිට ලොකු පීඩනයක් නැතුව ෂණික අවශ්‍යතාවල ඉඳන් දිගකාලීන ප්ලෑන් එකට පිළිවෙලට යන්න පුළුවන්. ඔන්න හිනම් පළවෙනි සතියේ පඩිය ලැබුණ ගමම්ම කරන්න ඕන දේ තමයි ඉතුරුම් වෙනුවෙන්ම වෙනම ගිණුමක් විවෘත කරන එක. වැටුප ලැබුණ ගමම්ම ඉතුරු මුදල ස්වයංක්‍රීයවම ඒ ගිණුමට මාරු වෙන්න හදාගන්න එක මෙතනදී ගොඩක් වැදගත්. අනිත් එක තමයි ඔයාගේ ආයතනයෙන් දෙන සෞඛ්‍ය රක්ෂණය ගැන හොයලා බලන එක. තරුණ කාලේදීම අඩු මුදලකට පෞද්ගලික රක්ෂණයක් ගන්න එකත් මේ සතිය ඇතුළතම කරන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ඊළඟට පළවෙනි මාසය මොනිෆයි වගේ නොමිලේ දෙන ඇප් එකක් පාවිච්චි කරලා ඔයාගේ එදිනෙදා වියදම් ට්‍රැක් කරන්න පටන් ගන්න. ඒ වගේම 50-30-20 රූල් එක අනිවාර්යෙන්ම පාවිච්චි කරන්න. ඒ කියන්නේ ආදායමෙන් 50ක් අත්‍යවශ්‍ය දේවල් වලටත් 30ක් ඔයාගේ ආසාවන් වලටත් 20ක් ඉතුරුම් වලටත් වෙන් කරන එක. මේකෙන් ඔයාගේ සල්ලි අනවශ්‍ය විදිහට නාස්ති වෙන එක ලේසියෙන්ම පාලනය වෙනවා. පළවෙනි මාසය ඇතුළතම කරන්න ඕනේ තව වැදගත් වැඩක් තියෙනවා. ඒ තමයි ඔයාගේ පේ ස්ලිප් එක ටිකක් චෙක් කරලා බලන එක. ඔයාගේ පඩියෙන් කැපෙන 8%යි ආයතනයෙන් දෙන 12%යි එකතු වෙලා සම්පූර්ණ 20%ක EPF දායකත්වයක් එකතු වෙනවද කියලා තහවුරු කරගන්න. ඔයාටත් නොදැනීමෙන් ඔයාගේ විශ්‍රාම කාලය වෙනුවෙන් ලොකු අරමුදලක් හැදෙන ප්‍රධානම ක්‍රමය තමයි මේක. දැන් පළවෙනි මාසයේ ඉඳන් 6 වෙනි මාසය දක්වා කාලය. මේ කාලයේදී හදිසි අරමුදලක් එහෙමත් නැත්නම් ඉමර්ජන්සි ෆන්ඩ් එකක් හදාගන්න එක අතිශයින්ම තීරණාත්මකයි. අලුත් රස්සාවක සුරක්ෂිතතාවය අපිට 100%ක්ම විශ්වාස කරන්න බැහැනේ. ඉතින් අඩුම තරමේ මාස 3කටවත් ඇති වෙන්න ඔයාගේ ජීවන වියදම කවර් කරගන්න පුළුවන් මුදලක් එකතු කරගන්න. හැබැයි මේ සල්ලි FD එකක දාන්න එපා. හදිස්සියකදී ඉක්මනින්ම ගන්න පුළුවන් සාමාන්‍ය ගිණුමකම තියාගන්න එක තමයි හොඳම දේ. හරි. දැන් ඔයා හදිසි අරමුදලත් හදාගෙන ඉවරයි කියමුකෝ. මාස 6කට විතර පස්සේ තමයි ආයෝජනය කරන්න කාලය එළඹෙන්නේ. ලොකු ගණන් ඕනේ නෑ. කුඩා මුදලකින් උනත් මේක පටන් ගන්න එකයි වැදගත්. යුනිට් ට්‍රස්ට් වලට රුපියල් 1000කින් හරි කොටස් වෙළඳපොලේ රුපියල් 10000කින් හරි පටන් ගන්න. අර අපි මුලින් කතා කරපු කම්පවුන්ඩ් ඉන්ටරෙස්ට් එකේ වාසිය ගන්න නම් මේ පුරුද්ද අදම පටන් ගන්න ඕනේ. තව දෙයක් තියෙනවා ඔයා නිරන්තරයෙන්ම පවත්වාගෙන යන්න ඕනේ පුරුද්දක්. ඒ තමයි ඔයාගේ වාර්ෂික වැටුපෙන් 5%ක් 10%ක් අතර ප්‍රමාණයක් ඔයාගේම කුසලතා වර්ධනය කරගන්න ආයෝජනය කරන එක. අලුත් කෝස් එකක් කරන එක, වෘත්තීය සහතිකයක් ගන්න එක වගේ දේවල් වලින් ඔයාගේ දිගුකාලීන ගමන ගොඩක් වේගවත් කරගන්න පුළුවන්. එහෙනම් අපි 3 වෙනි කොටසට යමු. පළමු රැකියාවේදී අපි අතින් වෙන මූල්‍යත් වැරදීම් මොනවද? අපි අනිවාර්යයෙන්ම මගහැරිය යුතු උගුල් මොනවද කියලා දැන් බලමු.
මෙතනදී ප්‍රධාන උගුල් 3ක් ගැන මේ මාර්ගෝපදේශය අපිට මතක් කරනවා. පළවෙනි එක පඩිය වැඩි වෙනකොටම මට මේක තියෙන්න ඕනේ කියලා අනවශ්‍ය විදිහක තමන්ගේ වියදම් වැඩි කරගන්න එක. දෙවෙනි එක ප්‍රමාණවත් ඉතුරුම් නැතුව හදිසි වෙලා වාහන ණය පර්සනල් ලෝන් ගන්න එක. අනිත් එක තමයි දිගටම දෙමව්පියන්ගෙන් යැපෙන එක. ඒ කියන්නේ ස්වාධීන වෙන්න බැරි වෙන එක. මේ දේවල් නම් අනිවාර්යෙන්ම මගහැරිය යුතුමයි. හැබැයි ඔයා දන්නවද මේ ඔක්කොටම වඩා භයානකම උගුල මොකක්ද කියලා? ඒ තමයි තව ටිකක් පඩිය වැඩි වුණාම මම ඉතිරි කරන්න පටන් ගන්නවා කියලා හිතන එක. ඇත්තටම කිව්වොත් ගොඩක් අයට ඒ බලාපොරොත්තු වෙන දවස කවදාවත්ම එන්නේ නැහැ. ලොකු ආදායමක් එනකම් බලන් ඉන්නේ නැතුව අද ලැබෙන සුළු මුදලකින් හරි අදම ඉතිරි කරන එක තමයි සාර්ථකත්වයේ ඒකම රහස. එහෙනම් අපි අන්තිම කොටසට යමු. මේ සීරම දේවල් පිළිවෙලට කඩාම මූල්‍ය නිදහස කරා යන්නේ කාලරාමුව කොහොමද හැදෙන්නේ කියලා දැන් බලමු. අපි මේ කතා කරපු කාලරාමුව සාරාංශයක් විදිහට ගත්තොත් මේකෙන් දැඩිවම අවධාරණය කරන දේ තමයි වයස 25 වගේ තරුණ කාලෙකදී මේ කියපු පියවර හරියටම අනුගමනය කරන්න පටන් ගත්තොත් වයස 35 වෙනකොට මූල්‍යමය නිදහස ලබා ගන්න එක බොහොම යථාර්ථවාදී ඉලක්කයක් කියන එක. මුලින්දන්ම හරියට ප්ලෑන් කරන එකේ තියෙන බලය ඒකයි. ඉතින් මේ පැහැදිලි කිරීම අවසන් කරන්න කලින් මම ඔයාගෙන් ප්‍රබෝධමත් ප්‍රශ්නයක් අහන්න කැමතියි. පොඩ්ඩක් හිතලා බලන්න ඔයා පළවෙනි රස්සාවට ගියේ කවදාද? ඒ වගේම ඔයාගේ පළවෙනි පඩියෙන් ඇත්තටම මොනවද කළේ? මුල්ම ආදායමෙන් අපි ගන්න තීරණ වලට පුළුවන් අපේ ජීවිතයේ ඉතුරු දශක කිහිපයම සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න. ඉතින් පළවෙනි පඩියෙන් ඔයා ගොඩනගන අනාගතේ මුල්ම ගඩොල තියන්නේ කොහොමද කියලා අදම තීරණය කරන්න. තවමත් පාරක්කු නැහැ.